මම මුලින්ම මේ දිනේ හඳුන්වලා දෙන්නම් නමින් සචිනි හෙට්ටිආරච්චි ඉතින් ඒ කාලේ පේපර්ස් වල ලකුණු කියවපු මතකයම තමයි තියෙන්නේ මතකෙන් නම තාම මතකයි දැනට අවුරුදු 2016 ලෙවල් බැච් එකේ महानूर दिस्ट्रिके पश्वन स्थाने वेला महामाय बालिकावेन पेरादिनी वैद्यपीठ सुसुकम लबनवा तीन विशेषम वेदगात्म कारण मे ये पेरेद मे दर्वंगे फाइनल रिसाल्स फाइनल एमबीबीएस रिसाल्स दम्मास गड़ कलिंगेनवा एक पेरादिनी मेडिकल फैकल्टी के बैचेगे अरे हुंदम प्रतिपल विधिवत्त अला सरल हलती बैच टॉप की प्रतिपल भागा मे अखीट तरीम सत अवृद्धे ए लेवल अपे क्लास के हिटपू अय्या कनेक्तम डिस्ट्रिक पलवीनिया वत्सल කියලා දිස්ත්‍රික්කේ 4 වෙනියත් ඒත් එක මේකට හිටපු දරුවෙක් ඊට පස්සේ මේ අක්කයි තව අක්ක කෙනෙකුයි හිටියා 5 වෙනියා සහ 6 වෙනියා ඒ දෙන්නම ෆස්ට් ක්ලාසස් එක ඉතින් වැඩ මේ තමන්ගේ වැඩ කටයුතු කරලා තිනවා ඉතින් මම හිතුව දේ තමයි දැන් ඔයාලටත් පේපර් එකක් තිබ්බා ඒ පේපර් එකේ ඔයාලගේ වැඩිම ලකුණු ගත්ත අයට ඉතින් පොඩ්ඩක් කතා බහ කරන්න අවස්ථාව ලබා දෙන්න. ඒ කියන්නේ මම කතා කරලා ඉතින් ඔයාලට පුතේ gift එකක් දෙනවට වඩා මම හිතනවා මේ මාර්ගය ඉතාම ලස්සනට ඉතා හොඳට ගියපු මේ වගේ අක්කලාගෙන් අයියලාගෙන් ඔයාලට දකින්න ඇති 2025 ක්ලාස් එකේ දැනට සති කිහිපයකට කලින් පේරාදෙණිය කැම්පස් එකේ ලෙක්චර් කෙනෙක් වෙලා ඉන්න අයියා කෙනෙක් කතා බහ කරනවා. ඉතින් මේ අක්කගෙත් තියෙන දැන් මේ අද මම මේ ඉන්ටර්වල් එකේ කතා බහ කර කර ඉඳිදී දැනගත්ත දේ ෆයිනල් රිසර්ච් ඇවිල්ලා ටික දවස් यूएसए वाले महिदन कैलिफोर्निया यूनिवर्सिटी अरे मस की पैकला थिंग एवगे अने लोक लोक मेकन इगण गेम एम एम देवल पुते इसराट अवीलो इवगे मैं दन पेरादिनिया कैंपस के टेम्पररी लेक्चर के वेडकरणवा थिंग अनागते कवधारी दवसक विशेषज्ञ वैद्यवरिया उन्नट हम मोटिवेशन का मिथन बयोकरण धरव मंग इसरा दवसक पुते पेरादिनी इंजीनियरिंग फैकल्टी के लेक्चरर्स हितागन महंसुलांदट वेडकर मूलारंभे प्राइज गिविंग कलिंग अखकें पड़ी वचन टीका अहला दनगम्मु कोहमद ए लेवल सह वर्तमान अद्यकीम संबंध ओके සුභ සන්ධ්‍යාවක් හැමෝටම ඉස්සලම ගොඩක් ස්තුතියි උකුවල සර්ට අද මේ අවස්ථාවට මට කතා කරාට දැන් සර් කිව්වා මේ 2026 බැච් එක කියලා මම 2016 එළවලින් බැච් එකේ හිටියේ ඒ කියන්නේ මීට අවුරුදු 10කට කලින් හරියට ඕගොල්ලෝ වගේම අපිට ක්ලාස් තිබුණේ වෙන තැනක මීට වඩා පුංචි පන්තියක් ඒත් අද පන්තිය ගොඩක් ලොකු වෙලා ඒ කාලෙත් ලොකුයි දැන් අද ඊටත් වඩා ලොකුයි මේ අපිත් මේ විදිහටම වාඩි වෙලා ඔව් नहीं मे अक्ला पंदे मम ई एम एस इन कली नूर सिप्लन के लिए इतने तम क्लास वुड हॉल के दंग थिंग इट वडा तन थिंग इसरा वील तीन ओह मेडिसिन अतिशय बहुतरी गायनिकी लिदे कथा कर ये अख दंटी दवस कलींपते ऑस्ट्रेलिया गया इवे तव दुलाणी की अखने मे मे धर्व मैं इंटरव्यू मतरा कथा वाली ये अख को यूएसए गिया की मम इक धन अद्ह यूएसए गिया की मम्मी की अने वालते दंगेस के लिए इच्छर कल अज्ञा नम तिथि अवसाने गमनाते मे अख उन्न समार लवट अनागत मम बलापुर एक्व यूएसए हरी ऑस्ट्रेलिया हरी एम तर सैटल उणत लंका उन्नतम ट सिद्धवेन वेन सर एक मुद्रे तेरूंगा ओके बुते अंतिम स्टडी लीव खाले अभी पंथ उदय मगे तात
क्लास एक ड्रॉप करना इट पास अभी मुझे दवा समय वगैरह पानी तिब्बना मुकद मांगी एक फिजिक्स क्लास उकल सर फिजिक्स क्लास ये क्लास मम दी अरे ओवरऑल पैकेज जाट मुकद आप थियरी गुआ ए ट्यूथ्स दूना एक हम लसन ट्यूथ्स मैं हमने ये पानी नितराय अभी प्रश्न पुलवांतर प्रश्न गोडा करा रिविशन करा ये हेमदेक मम कवर करते क्लास हेद मट ए क्लास इतर के पुलवांगे कुहमद मंग वेड कर मट अवांक मट पुलवांग उपरी मैं वेड करा खाटवाद पेन ने मम वेड करे दिमापिया पेनवाद सर्लट पेनवाद इसको पेनवाद ने वे मम मगे अनागते हितला मट मगे अनागते गुडलगा हिंद एक हिंद मंग मट अवांक वेड करे अम्मट पेन हेर लाइन कट्टी अम्मा फोन बेदाल पाड़कर कट्टी इत ये वाट वड़ा मे अक् तम अवंको वेड करकने ओके ఏవగేమ దంగ వాల సంహైట పంతి గుడకట యానాయ వెన్న పులం వాల మునహరి దంగ మ్యాచ్ సమారునం బయో అమారునం ఇవట పంతి కీపెట యానవ హిమ వెన్న పులువాం ఎతకొడ సంహైట దెమోపియన్ హితన్నత్ పులువాం అపే లమ్యం హిమ పంతి గుడకట హెమదామ యానవ ఏ కేన గుడాక్ వెడ కరనవ ఏతి హొంద ప్రతిఫలయక్ ఏ కియలా పంతి వలిన్ అనివారెం అపిట సపోర్ట్యక్ హమ్ వెనవ హెబై ఈ పంతిన్ హరిమ ప్రయోజనే గాన్న దాన్ని ఓయా వితరై మొగద పంతిట గీల ఓయా ఎత్తటమ వెడ కరనవద నెత్తం మే అమ్మలగ సల్లి వేదం కరగన जस्ट पंतिट एनवाद पुटुरा कर इनवाद यहाँ प्रत्येकना तेक हता कर इनवाद वेन वेन वेडवेट एनवाद के दाने ओगोल वितरमाय एनिसा ओयालट मे और देख हमार अतुलत हरियट वेडकर ओयाल मेखाल खेपकर हेमदेम वाले अनागत लबागन पुलवा उदाहरण तिगत मैं पोटिका चेस्ते लंकने हे भाई एरवेल खाल मट एक वेडी बरक दिन बरी उन मुखद मट ओने उन्हें पलवीन फ्रेश हों हों प्रतिपाल आकार किसीम अरे सके आगती आगे मंग खेमती यूनिवर्सिटी एक पारी में आने मुखद अरे अतर मेद हरिय रैंक का खम बेला अरे वाले हिते तीन वाले हीन आसा तीन यूनिवर्सिटी पलवीन पार में आने बेरी वेन पुलवा ए अवधाने गण तो सेफ विधि मट के अन् यूनिवर्सिटी अन्न पुलवा रिसल्ट गणतमें मट ओने इत एम करला मट लंकावती लसन यूनिवर्सिटी पेरादीन यूनिवर्सिटी अन्न हमुना मुखद एक फुल पैकेज का फैकल्टी एक लंगे स्पोर्ट्स वर्ल्ड ओन तरह आपर्चुनिटीस तेना इतना गिहिला मगंत यूनिवर्सिटी चेस्ट टीम से लंकरा मगे इंटरनेशनल फिडे रेटिंग मैं हदागते यूनिवर्सिटी कॉलेज मुखद ओय खाली वाला कैप भी मकरा प्रश्न अक्ने मुखद वाले अरे यूनिवर्सिटी गिट पास खाली अचीव कर लसन कथा तीर पड़ी कॉलेज चेस्कर एलवल कॉलेज पुडे गिवअप करा इट पास कैंपस की हिल आपट की हिल कैंपस टीम से मटमेट यागे रेटिंग सदागत मत मतक विदिट वाले वयस दिनुष की ओ लोक वेकने के आ नेशनल रैंकिंग नंबर वन नुना याती तिंबुते मगद वेने ओलेवस काले हाई स्कूल लेके अक्का केने मैं ओलेवस काले या मैं सामान्य विधियर वैड काटे तो के मैं ये चेस उत करला एलेवस काले पड़ा के एक गिवअप करला एक पासे आप उन्हें वेत मोरटो इंजीनियरिंग सिलेक्ट हुना इंजीनियरिंग ही इल्ला इन नगमान चेस करला तमाय नेशनल रैंकिंग नंबर वन नुने आई थिंक उन नोक पड़ा वाले हमारे तेरूंगा ने मेकाले दी मंग एकाई के अने पुलवन तरह जेट चलेट वाले मेकाले क्रीडा करंद इपा सेलंकरन इदे वेनस तेरन अद क्रीडावक दुतुम निशंक की अने क्रीड के ओह क्रीडा करे वृद्धि क्रीडा अरे ఏకకరణని పాపుదే మేకాలి సెల్ లంకరన్న ఏమ ప్రశ్న అన్నే హరి వాట స్ట్రెస్ యాక ఆవిల ఒక సెల్ లంకరన్న హబే ఇస్కోలే టీమ్ ఏకకడ క్రీడా కరన్న ఇపా మొగద ఏక మెహమునత్ వాట వగ కీమక్ లో కూడ తీనో ఏక టికక్ సమారట స్ట్రెస్ వేయి దెన్ సెల్ ఏతోడ వా టీమ్ ఏకే సెల్ లంకరన్న గ్యాపమ వా టీమ్ ఏక వినేన్ క్రికెట్ గాహన్నవే టీమ్ ఏక వినేన్ చెస్ కరన్నవే ఇపస్ ఏమ నత్తం ఫుట్బాల్ గాహన్నవే ఏక స్ట్రెస్ ఏక ఏక మొగద ఓయా మత తీర్ణే వేనో పుతే పాసలే జయగ్రహణే එතකොට වා ඒ වෙනුවෙන් ඔයාලට ෆුල් එෆර්ට් එක දරන්න වෙනවා. එහෙම නැත්නම් ඒක පාසලටත් කරන අසාධාරණයක්. නමුත් ඔයාලට මේ ෆ්‍රී පීරියඩ් එකක් වෙන වෙලාවට පිටණියට බහලා සෙල්ලම් කරන්න එපා කියන එක නෙමෙයි කියන්නේ. අන්න ක්‍රීඩාවයි සෙල්ලමයි කියන දෙක අතර වෙනසක්. හරි. ක්‍රීඩකෙක් වෙනවට වඩා පොඩක් සෙල්ලම් කරන්න. නමුත් බලන්න මේ අක්කලා ඉතින් කරන්න ඕනේ දේ අවශ්‍ය කාලයට හරි ලස්සනට තේරුම් අරගෙන කරපු නිසා තමයි බැච් එකේ බැච් ටොප් වෙලා අද මෙතන ඉන්නේ. ඔකේ පුතේ. තව සර් කිව්වද ගොඩක් වටිනවා. මොකද පාඩම් කරන එක විතරක්ම නෙවෙයි. මොකද විභාගයකට මූණ දෙනවා කියන්නේ
තියරි දැනගෙන ඉන්නවා කියන එක විතරක්ම නෙවෙයි හරියට කාලය කළමනා කරගන්නේ කරන්නේ කොහොමද අමාරු ප්‍රශ්නයක් අතෑරලා ඊළඟ ප්‍රශ්නෙට යන්නේ කොහොමද එක පේපරයක් හරියට කරගන්න බැරි වුණොත් මානසිකත්වය හදාගෙන ඊළඟ දවසේ අනෙක් පේපරකට හොඳින් මුහුණ දෙන්න කොහොමද ඒ හැම දේවල්ම ගොඩනගා ගන්න ඔයාලගේ පෞරුෂත්වය තියෙන්න ඕනේ ඒකට අනිවාර්යෙන් ඔය බාහිර දේවල් රිලැක්ස් වෙන එක ඒ දේවල් අවශ්‍යයි හින්දා එහේ හැමදේම බැලන්ස් කරගෙන යන්න ඕනේ මේ කාලෙදී හැබැයි අවංකව මේ පාඩම් කරනවා කියන එකට මුල් තැන දෙන්න ඕනේ අනිත් එක තමයි හිතන්න එපා වැඩ කරනකොට මට අන්තං මේ ලකුණු 70ක් 75ක් තිබිලා ඒකක් තිබ්බොත් ඇති මට කට්ටියට කියන්නේ ඒකක් තිබ්බොත් ඇති ඒ වගේ අර අඩු ටාගට් එකක් එහෙම නැත්නම් B එකක් තිබ්බොත් ඇති ඒ වගේ යට ටාගට් තියාගෙන තමන්ව අන්ඩර්එස්ටිමේට් කරන්න එපා පුළුවන් තරම් ඉහළ ටාගට් එකක් තියාගන්න එතකොට තමයි ඔයාලට ඊට වඩා ටිකක් යට තැනකට හරි යන්න පුළුවන් වෙන්නේ අර අපි කියනවා අර aim for the moon you can land among the stars කියලා ඒ කියන්නේ අර හැම වෙලේම ඊට වඩා යම් කියන්නේ තමන්ව අන්ඩර්එස්ටිමේට් කරන්න නැතුව ඉහළ තැනකට යන්න ටාගට් කරන්න එතකොට යම් කිසි තැනකට ඔයාලට දෙන්න පුළුවන් සමහරට දැන් අද නම කියවෙන්නේ නැති වෙන්න පුළුවන් කීප දෙනෙක් විතරයි සමහරට අද වැඩිම ලකුණු කියලා නම කියවෙන්නේ ඒත් හිතන්න එපා මේ මට ඇවිල්ලා තියෙන ලකුණු ගන්න මට ඇති උතන නම කියා ගන්න මට ඕනේ නැහැ කියලා එහෙම හිතන්න එපා කවදාවත් එක පියවරක් හරි ඉදිරියට යන්න හිතන්න අද දැන් දෙවෙනියට වැඩිම ලකුණු තියෙන නංගි හරි මල්ලි හරි හිතන්න ඕනේ ඊළඟ දවසේ මම ඊටත් වඩා ගන්න try කරනවා කියලා පළවෙනියා හිතන්න ඕනේ මම අඩු වෙන්නේ නැතුව මේක maintain කරගෙන යනවා අනික මේ නුවර එක පන්තියක් විතරයි තව පන්ති ගොඩක් තියෙනවා ඒ පන්තිවල ඊට වඩා ලකුණු ගත්තා ඉන්න පුළුවන් ඒ හින්දා හැමදාම තමන් තමන්ට අභියෝගයක් වෙන්න අද පන්තිය ගත්ත ලකුණු වලට වඩා වැඩි ලකුණු ගන්න ඊළඟ දවසේ පේපර් එකේදී ගන්න පුළුවන් කියන එක ඔයගොල්ලෝ මතක තියාගෙන ඔයාලගෙන විශ්වාස කරන්න. දැන් ඔයාලට තිබ්බ වගේ නෙමෙයි පුතේ දැන් අපි හදනවා ඕන්ලයින් ලිස්ට් එකක් පේපර් එකේ දැන් ඉස්සර ඕන්ලයින් මේකක් නැහනේ කෑගල්ලේ වෙනම ලිස්ට් එකක් නුවර වෙනම ලිස්ට් එකක් දැන් එහෙම නෙමෙයි පුතේ ඕන්ලයින් එකේ දැන් මේ වෙද්දි මේ මීටින් එක ලංකාව පුරා බලාගෙන ඉන්නවා. ඉතින් එතකොට මං කියන්නේ නුවර ප්‍රථමයා වුණා කියන එකවත් ඔයාලට සැටිස් වෙන්න හේතුවක් නෙමෙයි. තව ඒ කියන්නේ ඒක ස්ට්‍රෙස් එකක් ගන්න නෙමෙයි. ඒ වුණාට තමන් ලොකු ටාගට් එකක් වෙනුවෙන් තව ඉස්සරහට මේ වැඩ කරන්න උත්සාහ කරන්න ඔබතේ මට නිකන් කියන්නකෝ දැන් ඔයා පොඩි ඒ කාලේ තිබ්බ බලාපොරොත්තු සහ දැන් ජීවිතේ දැන් ඔයා ඉගෙනගෙන හොඳම මට්ටමකට ඇවිල්ලා තියෙනවා දැන් කොහොමද පොඩි කාලේ තිබ්බ ටාගට් සහ අධ්‍යාපනයෙන් ඔයාගේ ටාගට්ස් වෙනස් කරපු විදිහ ගැන මොනව හරි දෙයක් කියන්න තියෙනවද ඒ කාලේ වෙච්ච මහන්සිය ගැන පුදුම සතුටක් තියෙන්නේ ඒක කට්ටක් කියලා හිතෙන්නේ නැහැ මොකද ඒ කාලේ හැම නොකරන ආ ඒක තමයි දැන් මතකද ඔයාලට ඕ ලෙවල් ඒ ලෙවල් කාලේ පුතේ මහන්සි වෙච්ච විදිය මතකද දැන් ඔව් ඒ කියන්නේ මං කියන්නේ මතකද කියන එකෙන් අදහස් වෙන්නේ ඒක දැන් අපරාධී කියලා හිතෙනවද එහෙම නැත්නම් ඒක මේක මහන්සි වෙච්ච එක දැන් අපෝ කියලා හිතෙනවද නැත්නම් ඒක සතුටක් දන්තිමේට ඉතිරුනේ ඒ ගැන ඒක නම් සර් ඇත්තටම මට මතක්ෙදී මට මතකයි පන්තියේ මම සමරෙන් අර හරිය වගේ තමයි වාඩි වෙන්නේ අපි පොලිමේ එකට වාඩි වෙනවා පස් හය දෙනේ ගෑල්ලම සෙට් එකක් හිටියේ අපි පස් හය දෙනා පෙරදෙන යුනිවර්සිටි එක තමයි අන්තිමට නැවතුනේ ඉතින් ඒ කාලේ මතක් වෙනකොට අපි කොහොමද අර ඉන්ටර්වල් එකේ මොනවද කරේ අපි අපි කට්ටියට බැරි ප්‍රශ්න ඇවිල්ලා එකිනෙක අතර සාකච්ඡා කරගත්තේ කොහොමද සර්ව හම්බෙලා ප්‍රශ්න විසඳගත්තේ කොහොමද ඒ දේවල් මතක්ෙදී ඇත්තටම සතුටක් දැනෙන්නේ and අපිට අද තේරෙනවා අපේ අම්මයි තාත්තයි අපි ගැන කොච්චර සතුට වෙනවද කියලා ඒ දේ දැක් හිතට දැනෙන සතුට වචන වලින් කියන්න බැරි තරම්. මොකද ඒගොල්ලෝ කරපු කැපවීමට අපි අද සාධාරණයක් කරලා තියෙනවා. and ඒගොල්ලන්ටත් අර කවදා හරි අසනීපයක් වුණොත් බෙහෙතක් ගන්න හරි කියන්නේ අපි ඉන්නවා කියන රීඇෂුරන්ස් එක අපේ වටේ ඉන්න හැමෝටම තියෙනවා. එතකොට ඒ ඒ කාලේ කරපු කැපවීම කොච්චර සුන්දර දෙයක්ද කියලා අද හිතෙනවා. හැබැයි එදා එක එහෙම හිතුන්නේ නැහැ සමහර වෙලාවට. හැබැයි අර කොයි වෙලාවක මේක අතාරින්න හිතුණත් ආයෙ හිතාගත්ත නෑ මං කොහොම හරි කරනවා තව අවුරුද්දයි තියෙන්නේ තව අවුරුදු දෙකයි තියෙන්නේ තව මාස කීපයක් තියෙන්නේ ඒ මාස කීපේ කොහොම හරි මේක ඇදගෙන යනවා කියලා. එහෙම අර අතහරින්න නැතුව කරපු නිසා තමයි එකපාරින්ම මේ වගේ තැනකට යන්න හම්බුනේ. ඔව්. ඒක තමයි පුතේ දැන් ඔයාලට මේක කොයි විදිහට දැනෙනවද කියන්න මට තේරෙන්නේ නෑ හරියටම. තවම ඔයාලා පොඩි ළමයි එකක් ඒ ලෙවල්ස් වලට ආවා විතරයි. ඒ වුණාට මට මේක මේකේ මේ අක්කා කිව්ව කතාව ගොඩාක් දේවල් මට දැනෙනවා දැනෙන්න හේතුව ඔයාලා වගේම දැනට අවුරුදු ගානකට කලින් ඔය විදිහටම සාමාන්‍යයෙන් පන්තියේ ඉඳගෙන හිටපු අක්කා කෙනෙක්. ඒ කාලේ පන්තියේ හිටියේ කොහමද? අද මෙතෙන්ට ඇවිල්ලා මේ දක්වන අදහස් වල කොච්චර දේවල් අපිටත් ගන්න තියෙනවද කියන එක. අන්න ඕන් ඕක තමයි පුතේ අධ්‍යාපනයෙන් මිනිස්සෙකුට වෙන් කරන්න පුළුවන් දේ. මටත් හරිම සතුටුයි. මටත් ඉතින් හරිම කට ඇරලා කියන්න පුළුවන් ආ දැන් මේ අක්කම කිව්වා මේ අක්කා ගියපු එකම ෆිසික්ස් පන්තිය කියලා. ඉතින් මටත් ඒක හරිම සතුටුයි. එහෙම කෙනෙක් මේ වගේ තැනකට පුතේ ඇවිල්ලා මේ වගේ ලස්සන අදහස් ටිකක් දැන් අම්මා තාත්තා ගැන කියපු දේවල්. එයාට මතකයි තාම එයාගේ A level class එකට උදේ තාත්තා ගෙනත් දාපු විදිහ.
ඒ අම්මා තාත්තා මේ මහන්සි වෙච්ච විදිහේ යට මතක නිසා තමයි පුතේ එයාලගේ මේ මහන්සියත් එක්ක එයාලට ජීවිතේ හරියන්නේ. ඔයාලා දැන් සමහර වෙලාවට එතනින් අපගමණය වෙලා ඇති. දෙමව්පියෝ මේ විද්‍යාව වෙනුවෙන් කරපු කැපකිරීම සමහර වෙලාවට අමතක වෙලා ඇති. ඒක අමතක කරන්න එපා පුතේ. මොකද ඔයාලා මේ අම්මා තාත්තගේ කැපවීමේ අවසාන ප්‍රතිඵලයක් තමයි පුතේ. ඔයාලා මේ ඊළඟ සයන්ස් කරන තැනට ඇවිල්ලා තියෙන්නේ. එතනින් එහාට ඔයාලට මේ වයස සමහර වෙලාවට පොඩ්ඩක් කන්ට්‍රෝල් නැති වෙයි. ඉතින් එහෙම එපා. පුළුවන් තරම් වැඩේ පුතේ උත්සාහ කරන්න. හරිම සතුටුයි පුතේ. මටත් ගොඩක් මතකයන් ටිකක් අලුත් වුණා. මේ අවසන් වශයෙන් තව පොඩ්ඩක් සමහර විට ඔයාලට හිතෙන්න පුළුවන් මේ මගේ තාත්තමව ගෙනල්ලා බැස්සුවේ නැහැ. ඒගොල්ලෝ මං වෙනුවෙන් දේවල් කරන්නේ නැහැ කියලා. ඒ වුණාට මමත් කියන්නේ මට තිබ්බ හැම සැප පහසුකමක්ම තිබුණා කියලා. එහෙම තිබුණ කෙනෙක් නෙවෙයි මම. මේ ඒ වුණාට දෙමව්පියන් ඔයාලට පුළුවන් තරමින් කරනවා. ඒ නැත්තත් බාධක අතරින් අනුකොට තමයි ගඟක් වුණත් ලස්සන. ඔයාලගේ ජීවිතේ ඔයාලට ලස්සන කරගන්න ඕන නම් ඒ තියෙන හැම බාධාවක්ම ආශිර්වාදයක් විදිහට සලකලා මේ දේ කොහොම හරි කරනවා කියන එක හිතට ගන්න. මං දන්නවා අනිවාර්යෙන් ඔයාලා හැමෝටම පුළුවන්. මටත් වඩා හොඳ තැනකට, සර්ටත් වඩා හොඳ තැනකට, අනාගතේ ඔයාලට සතුටු වෙන්න පුළුවන් තැනකට යන්න මේක හොඳ ආරම්භයක් කරගන්න කියලා ආදරේ හැමෝටම සුභ පතනවා. හරි. අපි එහෙමනම් මේ ප්‍රයිස් ගිවින් එකට යමු. එහෙමනම් බොහොමත්ම ස්තුතියි. දැන් අද මෙච්චර මේ බලන්න පන්තිය පිරිලා ඉන්නවා, බැල්කනියක් පිරෙන්න ඉන්නවා. හැබැයි මෙතන 6 දෙනෙකුට විතරයි මේ ප්‍රයිසස් සම්මෙන්නේ. මම වැඩි ලකුණු ලිස්ට් එක නම් ගිය සතියේ කියෙව්වා. හැබැයි ඉතින් ඔයා තේරුම් ගන්න ඕනේ මේකෙන් අදහස් වෙන්නේ නැහැ මේ දරුවෝ මොන මට්ටමට වැඩේ අවසන් කරනවද කියලා. මොකද තාම අපේ ආරම්භය විතරයි. මේ දරුවන්ට මම කියනවා දිගින් දිගටම හොඳටම වැඩ කටයුතු කරගෙන යමු. ඊළඟ වතාවේ මේ ප්‍රයිස් ගිවින් එක තියෙන දවසේදී මෙතෙන් ස්ටේජ් එක උඩට නගිනවා කියන බලාපොරොත්තු වෙන්න අනිත් අය වැඩ කරමු. 6 වන ස්ථානය TD ගොඩ කන්ද හේමමාලී බාලිකා විද්‍යාලය. එමනම් පස්වන ස්ථානය යෂිනි චමත්කා මහමයා බාලිකා විද්‍යාලය. හතරවන ස්ථානය පූර්ණිම චමෝද්ය ධර්මරාජ විද්‍යාලය. තුන්වන ස්ථානය මනුජ රත්නායක ධර්මරාජ විද්‍යාලය. තුන්වන ස්ථානයේ වැඩතරම් දෙවන ස්ථාන දෙකක්. ඊට පස්සේ දෙවන ස්ථානය සෙනුලි ජයලත් මහමායා බාලිකා විද්‍යාලය. එමනම් වැඩිම ලකුණු සිතුම් චාමිකර ධර්මරාජ විද්‍යාලය. බොහොමත්ම ස්තුතියි. අපි මේ අක්කටත් පොඩි මතක සටහනක් සූදානම් කරා. ඇත්තටම මේ බොහොමත්ම සතුටුයි. ඔයාලා හිතනවා ඇත්තේ මම මේ අක්කට සමහර වෙලාවට දවස් ගාණකට කලින් කතා කරන්න ඇති කියලා. අක්කයි මායි දන්නවා. දැන් මම අද දවල් තමයි ඇත්තටම කතා කරේ. අනේ ඇත්තටම කතා කරපු ගමන්ම මේ අක්කාද මං හිතන්නේ දැන් තව ටික දවසකින් දැන් හොස්පිටල් ඇපොයින්ට්මන්ට්ස් පටන් ගන්නවා. ඒ ඇපොයින්ට්මන්ට්ස් පටන් ගන්න එකට සූදානම් වෙන්න යාළුවෝ ටිකක් එක්ක මං හිතන්නේ කතා බහ කර කර සතුරු සාමීජි නිරත විවිහෙදී අනේ හරි සර් මම එන්නම් එහෙමයි මෙහෙමයි කියලා. මට ඒ අර ඒ ලෙවල් කාලේ තිබ්බ ලෙංගතුකමම ඒ විදිහටම තිබ්බා. ඉතින් ඒක බොහොමත්ම සතුටුයි. දැන් මේ අක්කා කියපු දෙයක් මමත් දෙයක් කියන්නම් පොතේ. දැන් මම වෛද්‍යවරයෙක් විදිහට මම හොස්පිටල් එකේ වැඩ කරලා ඊට පස්සේ මම එතනින් තාවකාලිකව සේවයෙන් අයින් වෙනවනේ. නමුත් දැන් මේ අක්කත් ඔන්න දැන් වෛද්‍යවරයෙක් වෙලා පළවෙනි අපොයින්ට්මන්ට් එක ලබා ගන්න සූදානම්ෙන් ඉන්නවා. දැන් මට යන්න බැරි වෙච්ච තැනක්. ඒ කියන්නේ මං ඊට පස්සේ විශේෂඥ වෛද්‍යවරයෙක් වෙන්න මම ඉගෙන ගත්තේ නැහැ. මොකද ඊට පස්සේ මම ටියුෂන් වලට ආවනේ. ඉතින් මම හිතනවා මේ අක්කත් අනිවාර්යෙන්ම ඊටාම කුඩා කාලයක් ඇතුළත, ඒ කියන්නේ තව අවුරුදු කීපයක්, ඒ කියන්නේ අතරම කාලේ විතරයි මෙයාලට ප්‍රශ්නේ තියෙන්නේ. එක්සෑම්ස් ලියන්න වෙන පළවෙනි වතාවේ මං හිතනවා විශේෂඥ වෛද්‍යවරයෙක් වෙන්න පාස් වෙයි. ඉතින් ඒ වගේම අනාගතේ හැම පැත්තක්ම ජීවිතේ නැන් ඉස්සරහටනේ දෙකනා දෙන්න වෙයි. ඉතින් ඒ වගේ දේවල් වෙයි. මේ හැම දෙයක්ම ජීවිතේ ලස්සනට කරලා හරි ලස්සන ජීවිතයක් හැම පැත්තෙම සාර්ථක වෙන ජීවිතයක්. ඉතින් ප්‍රාර්ථනා කරන පුළුවන් නම් ලංකාවේ ඉන්නයි කියලා. මේ ලංකාව හොඳ මට්ටමට ආවොත් හැබැයි ඉතින් එකාතකින් ලංකාව හොඳ මට්ටමට ආවෙ නැති වුණොත් මේ දරුවෝ එහෙම රට යන එකෙත් කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද ගොඩක් මහන්සි වෙලා හරි ගොඩක් හાર્ඩ් වර්ක් කරලා තමයි මෙතෙන් ඉන්නේ. ඉතින් ඒ යන එක තුලිනුත් අන්තිමේදී ලංකාවට ලොකු දෙයක් හම් වෙනවා. එහෙමනම් පුතේ බොහොමත්ම ස්තුතියි.
දේ. ඉතින් අපි වෙනුවෙන් මේ දායකත්වය ලබා දුන්න එකට පොඩි තිලිනයක් තියෙනවා අපේ ඊවින්ග්ස් එක කියන එක තමයි දැන් අපේ ඔන්ලයින් এডুকেෂන් ප්ලැට්ෆෝම් එකත් එක්ක. හරි එමුනම් පුතේ බොහොම ස්තුතියි. හරි. හරි හරි හරි. ඉතින්සනයි. හරි. හරි ස්තුතියි. හරි. ස්මාර්ට් පරිපුරේ next level එක හිතට දැනෙන logical physics දර්ශන උකුවෙලා